මඩුව ලොකුයි. අඩිය තෙතයි. දන්න කෙනෙක් කියන්න බලන්න මේකට උත්තරය. ඕනේ මිස් මට නම්බරයක් දෙන්නකෝ. යකෝ මං බැඳලා ඉන්නේ මනුස්සයෝ. ඕනේ මිස් මම ඩොක්ටර් බලන්නයි නම්බරේ ඉල්ලුවේ. සෝරි මෙන්න නම්බරේ. අර රූම් එක ළඟට යන්නකෝ. මුන් නම් ලෙඩෙක්ට හරියට සලකන්නවත් දන්නේ නැති හැටි. මම ඇඳට වෙලා ගහන ප්ලෑන් වල හැටියට හඳට වුණත් යන්න පුළුවන්. ඔන් මොකද්ද අවුල? අවුල තියෙන්නේ සම්පත් මදිකමේ. නැත්තම් බුද්ධි මට්ටමේ අඩුවක් නෑ. මේ ආණ්ඩුවේ අපි හිටියානම් ලැබෙන ආධාර වලින් භාගයක් අපේ පොත්වල දාගන්නවා අපේ හාමුදුරුවනේ. අප්පට හුකණ්ඩ කැරි අලියා පස්සෙන්ම එනවා. මූට අහු වුණොත් මුගේ පස්වෙනි කකුල ඔබනවා මගේ පුකේ. අයිසේ වේටර් මෙහෙ එනවා. ඇයි සර්? තමුසෙලා මෙහෙමද කෑම හදන්නේ? බලනවා මේ බත් එකේ තියෙන කෙස් ගස් ගොඩ මේවා කන්න පුළුවන්ද? ආ කලබල වෙන්න දෙයක් නැහැ සර්. ඔය කොහොමත් කෙස් ගස් නෙවෙයි. මොකද අපේ ෂෙෆ් තට්ටෙක්. යන ගමනක් යනකොට පහන තියලා යන්න. එතකොට හරියනවා. මම කසාද බඳින්න යනකොටත් පහන තියලා ගියේ. ඉස්සර අපේ අම්මා මූට කිව්වේ කිරි කැටියා. දැන් කියන්නේ ඒකේ අනිත් පැත්ත. අලුත් එළවලු. අලුත් එළවලු. මුදලාලි මේ කැරට් කිලෝ එකක් කීයද? ඇයි බොල ගොන් ගෑණියේ? තොට මේකේ තියෙන මිල පේන්නේ නැද්ද? ඇස් දෙක කටේ තියන්ද ඉන්නේ? නෝනේ අද ඔයා මේ වල් ටික ගලවලා ඕවර කරොත් මම රෑට ඔයා කැමතිම විදිහට කරන්නම්. මහත්තයෝ අද නම් මට ඇඬෙන්නම ඕනි. මල ප්‍රේත අයියේ මටත් බනිස් කෑල්ලක් දීපන්කෝ කෙසෙල් ගෙඩියකුයි. ඈ යකෝ තෝ මට වඩා ප්‍රේතයක් නේ. හිටපන් තොට දෙන්න. සමහර මළ ගෙවල් තිබුණා තුන් වේලටම දුන්න කෑම මොනවද කියලා දැනගත්තත් මැරිලා ඉන්නේ ගෑණියක්ද පිරිමියක්ද කියලාවත් දන්නේ නැති. ආ තෙල් ඉවරයි. පොලිම හිටපල්ලා. තෙල් එන්නේ හෙට. යමන් අද තොගේ තෙල් මිරිකලා ගන්නම්. අක්කේ ඊයෙ රෑ අයියා අප්පුඩි ගෑහුවේ ඇයි? ආ අයියා ඊයෙ රෑ මදුරුවෝ මැරුවා. මල්ලි. OIC මහත්තයා. මම අර මර්ඩර් කේස් එක වෙච්ච ගෙදර ඉන්නේ. ආ මොකද වෙලා තියෙන්නේ? ඒ නෝනා ගේම මොප් කරලා තියෙනවා. මහත්තයා වැඩ ඇරිලා ඇවිල්ලා ඒක පාගලා. ඒ පාර නෝනාට තරහ ගිහිල්ලා. නෝනා මහත්තයට වෙඩි තියලා. ආ දැන් කාන්තාව අත්අඩංගුවට ගත්තද? තාම නෑ OIC මහත්තයා. ඒ ඔය මොකද ඒ? OIC මහත්තයා. තාම බිම වේලිලා නෑනේ.